よし、今年で25回目を迎える楽丸チャレンジフルコンタクトの空手選手権、今度は国際大会として今年7月27日に開催されます。スリランカの空手家の皆様、お願いいたします。誠塾空手の塾長ラクマル・フォンセカと大会実行の皆様、そして選手の皆様に心からお祝い申し上げます。 25වන වරටත් පවත්වනු ලබන ලක්මාල් චැලෙන්ජ් තදින් පහර දීමේ කරාතේ ශූරතාවලිය මෙවර ජාත්‍යන්තර ශූරතාවලියක් ලෙස 2025 ජූලි 27 වන දිනට යෙදී තිබෙන බැවින් සියලු ශ්‍රී ලාංකික කරාතේ ලෝලීන්ට ආරාධනා කර සිටින අතර මකොතෝ ජුකු කරාතේ නිර්මාතෘ ජුකුචෝ ලක්මාල් ෆොන්සේකා මැතිතුමාටත් එම කාර්ය මණ්ඩලයටත් සියලු සටන්කරුවන්ටත් මාගේ උණුසුම් සුභාශිංසනය පුද කර සිටිමි. මම මකොතෝ ජුකු කරාතේ සංවිධානයේ ජපාන් ශාඛා නියෝජිත අශංක වික්‍රමරත්න. ඔස්. Lakmal Challenge 2025 International Karate Tournament.